Hi, so අද අපි බලමු that one time I went to Warner Brothers World. To be honest, I've been there a few times, but I only have these video clips from the last time. So this is the entrance. ඊට පස්සේ ඇතුළට ගියාම ඒක ඇතුළ මේ වගේ තියෙන්නේ. Really cool, huh? මේක ඇත්තටම ඇතුළ කිව්වට මේක rides and for the games. අනිත් පැත්තේ තියෙනවා for the characters and all, that's also cool. ඉතින් මේ තියෙන්නේ අපි අර බලන ගිරිපුර ඇත්තෝ එහෙමත් නැත්නම් බෙඩ්රොක් එකේ ඒ ගල්පාත බොරළුගොඩ එයාලගේ ගම මැද්දෙන් යන්න තියෙන ලේසි රිවර් රයිඩ් එකක්. මේකේ බෝට් එකක් තියෙනවා. අපිට ඒකේ ඉඳගෙන තමයි යන්න තියෙන්නේ. So we can see their village and how they do things. ඇත්තටම මං වීක්ඩේ දවසක ගියේ because I just wanted to take the pictures. Like අපි මේ යන හැම රයිඩ් එකකදීම වගේ අපිට ෆොටෝ එකක් ගන්න පුළුවන්. මට ෆොටෝ එකක් ගන්න ඕන නිසා මම තනියෙන් ගන්න ඕන නිසා මං තනියෙන් බෝට් එකේ ගියේ මිනිස්සු අඩු දවසක. So මෙතනින් යනකොට තියෙනවා පොඩි ෆෝල් එකක්. අර වතුරත් එක්ක ඔයාලා මුලින්ම දැක්කේ වීඩියෝ එක පටන් ගන්නකොට මෙතන ෆෝල් එක පටන් ගන්නෙ මෙතනින් තමයි. And here's the picture. ඉතින් තව හොඳ දෙයක් තමයි ඔයාලට මේ රයිඩ් එක ඕන තරම් පාරක් යන්න පුළුවන් as long as you want, as many times as you want. ඉතින් මේ තියෙන එයාලගේ one of the coolest roller coasters, Fast and Furious. මම මේකේ යන වීඩියෝ එකක් ඉස්සරහට දාන්නම්. ඉතින් මේ තියෙන Scooby Doo house එක මේක එච්චරම thrilled ride එකක් නෙමෙයි, but this is so interesting because ඔයාලට දැන් මේ ගේ ඇතුලේ ඕන තැනක ඇවිදින්න පුළුවන් ඔයාගේ රයිඩ් එක පටන් ගන්නකන්. And also these objects, they are very mysterious because එයාලා ඇස් හොල්ලනවා, එයාලා move වෙනවා, just like a හොල්මන් ගෙදරක්. තව ඉන්ටරෙස්ටිං දෙයක් තමයි මේ රයිඩ් එකේ ඔයාලා ඉඳ ගන්න සීට් එක, සීට්ස් තුනක් විතර තියෙනවා. ඒ ඔක්කොම එකට යන්නේ, but you all see different stories. ඒ කියන්නේ ඔයා තුන් පාරක් ගියොත් ඉතින් ඔයා තුන් පාරට දකින්නේ three different stories. That was so interesting. ඉතින් දැන් මේකෙත් රයිඩ් එක ඉවර වෙනවා. මේකෙත් ෆොටෝ එකක් තියෙනවා. You will see that. මේ තියෙන ෆොටෝ එක I had to crop that because මට තනියෙන් යන්න බැරි වුණා මේ රයිඩ් එකේ. තව කට්ටියක් හිටියා මගෙත් එක්කම. ඉතින් තව ඉන්ටරෙස්ටිං දෙයක් තමයි totally they have more than 40 games and rides. ඊළඟට මේ තියෙන Tom and Jerry house එක මේ රයිඩ් එකේ photos or videos මගේ ළඟ නැහැ. This was really epic though. ඊළඟට තියෙන්නේ අර මම ඔයාලට කලින් පෙන්නපු අර බිප් බිප් ගාලා දුවන Fast and Furious සතාගේ roller coaster එක. This was the picture. Sorry I couldn't record all the videos. See you next time. Bye.